සුබ දවසක් හැමෝටම. මගේ පහුගිය ඇග්ලෝනිමා සේල් එකේ පැළ ගනිපු හැමෝටම ගොඩක් ස්තුතියි. වෙනදා විදියටම මට ලයික් කරපු, කමෙන්ට් කරපු, මාව සබ්ස්ක්‍රයිබ් කරපු හැමෝටම ගොඩක් ස්තුතියි. ඉතින් මං අද ආවේ විසිතුරු පැළ සේල් එකක් අරගෙන. අපි බලමු. මේ නොම්මර 1 රෝහියෝ කියන එකේ කහ පාට එක. කහ පාට කිව්වට මේක ලාවට තැඹිලි පාටකටත් හුරුයි. ඒ අංක 1 ඒකේ මේ වගේ හොඳින් වැඩුණු පැළයක් දෙන්න පුළුවන් රුපියල් 150කට. මේ අංක 2 දම් පාට ඒත් රෝහියෝම තමයි. ඒකේ පැළයක් දෙන්න පුළුවන් රුපියල් 100කට. මේ අංක 3 ඒකත් රෝහියෝම තමයි. ඒකේ මේ වගේ පැළයක් දෙන්න පුළුවන් රුපියල් 50කට. මේ ස්පයිඩර් එක ගිය සැරේ සේල් එකෙත් මට මතක විදියට මේක දැම්මා. මට ඒකෙත් දෙන්න පැළ මදි වුණා. ඒ නිසා මේ සැරේත් ගෙනාවා. මේ වගේ හොඳින් වැඩුණු ස්පයිඩර් පැළයක් රුපියල් 100කට දෙනවා. මේ අංක 5 පෙඩිලැංගස් එකේ වැල් එක. ඒකේ මේ වගේ පොට් එකක් රුපියල් 100කට දෙන්න පුළුවන්. මේ බිගෝනියා එකේ ලොකු පැළ තියෙන්නේ මේ වගේ. ඒ අංක 6 ඒකේ ඒ වගේ පැළයක් කියන්නේ සමහර ඒවායේ තියෙනවා පැළ දෙකක් තියෙනවා. ඔක්කොගෙම වගේ තියෙනවා පැළ දෙක දෙක. ඒකේ දෙන්න පුළුවන් රුපියල් 200යි. මේක ඇග්ලෝනිමා එක් වර්ගයක්. අර කඳ කපලා ගොඩක් උසට යන ඇග්ලෝනිමා එකක් නෙමෙයි මේක. පඳුරු දාන එකක්. ඒකේ මේ වගේ පැළයක් දෙන්න පුළුවන් රුපියල් 200කට. ඒ අංක 7 අංක 8 මේ අංක 8 අංක 8 තියෙන එක හැංගින් පොට් එකකට තමයි ගොඩක්ම ලස්සන. මේ වගේ ඉර එළියත් එක්ක දම් පාට වෙනවා. තද ඉර එළියටත් බැහැ මේක. සාමාන්‍යයෙන් ඉර එළිය වැටෙන තියන්න ඕනේ. ඒකේ මේ වගේ පොට් එකක් රුපියල් 150කට දෙනවා. ඒ අංක 8 මේ අංක 9 අංක 9 තියෙන බ්‍රොමීලියා එක. මේ රෝස පාට දාරය තියෙන රෝස පාට බ්‍රොමීලියා එක. ඒක රුපියල් 200යි. මේ අංක 10 ඒකේ බැලුවම ඉස්සෙල්ල එක විදියමයි. ඒ වුණාට පොඩි වෙනසක් තියෙනවා. මේකේ තියෙන්නේ රෝස පාට දාරය, මේකේ තියෙන්නේ කළු පාට දාරය. ඒකෙත් මේ වගේ පැළයක් රුපියල් 200යි. මේක අංක 11 පොලිෂියා. ඒ මේ වගේ හොඳින් වැඩුණු පොට් එකක්. ඒකේ තියෙනවා පැළ දෙකයි තුනක් තියෙනවා. ඒකේ මේ වගේ පැකට් එකක් රුපියල් 50කට දෙනවා. මේ අංක 12 ඒකේ තියෙන්නේ විසිතුරු පාට ශාකයක්. ඒකේ මේ වගේ පැළයක් දෙනවා රුපියල් 100කට. මේ අංක 13 ඒකත් විසිතුරු පත්‍රික ශාකයක්. ඒක දෙනවා මේ පොට් එක දෙනවා රුපියල් 250කට. මේ 14 ඒක කවුරුත් දන්නවා මේ පැණ්ඩනාස් එක. පැණ්ඩනාස් එකේ මේ වගේ පැළයක් දෙනවා රුපියල් 150කට. මේක තවත් විසිතුරු පත්‍රික ශාකයක්. මේකත් හැංගින් පොට් වලට ලස්සනයි ගොඩක්. ඒ අංක 15 ඒ අංක 15 දෙනවා රුපියල් 100කට. මේ අංක 16 16 මේ වගේ වැටුණු හොඳින් වැටුණු පඳුරක් දෙනවා රුපියල් 250කට. මේ අංක 17 මං හැමදාම වගේ සේල් වලට ගේන ප්ලාන්ට් එකක් මේක. ඒ වගේම ඒකට ඉල්ලුමක් තියෙනවා. මේකත් හැංගින් පොට් වලටත් හොඳයි, බෝඩර් වලටත් හොඳයි ඒක වාගන්න. ඒක රුපියල් 100කට දෙනවා. මේ අංක 18 18ත් මේ වගේ පඳුරක් රුපියල් 100යි. මේ අංක 19 ඒක හීනි ග්‍රාස් එකක් තියෙන්නේ. ඒකේ මේ වගේ හොඳින් වැටුණු පඳුරක් දෙනවා රුපියල් 100කට. මේ අංක 20 බ්‍රොමීලියා එක තැඹිලි පාට මල් පිපෙන එක. ඒකේ මේ වගේ මලත් එක්ක මේ ප්ලාන්ට් එක දෙනවා රුපියල් 250කට. මේ 21 ඒකත් පඳුරු දාන ග්‍රාස් එකක්. ඒකේ පැළයක් දෙනවා රුපියල් 100කට.. මේ අංක 22 ඩ්‍රසීන එකක්. ඒක ලස්සන ඩ්‍රසීන එකක්. ඒකේ මේ වගේ ගහක් දෙනවා රුපියල් 200කට. ඉතින් ඔයාලටත් අදත් මගෙන් මේ අතරින් පැළ ගන්න අවශ්‍ය නම් මගේ WhatsApp number එකට මැසේජ් එකක් තියන්න. මගේ WhatsApp number එක 070 74 75 222.